හැමදාම මම ඔයාලට අලුත් දෙයක් කියා දෙනවනේ. බලමු අද මම මොකද්ද ඔයගොල්ලොත් එක්ක කරන්න යන්නේ කියලා. එහෙනම් අපි මම ඔයගොල්ලන්ත් එක්ක අද කරන්න යන්නේ මෙන්න මේ පැටර්න් එක. මම මේ පොඩි නූලෙනුත් කරගත්තා. මේක වූල් එකක්. මේකිනුත් කරලා පෙන්නනවා. මේක තමයි මේකට පාවිච්චි කරේ. මේක DMC නූලක්. ඒ වගේ බලන්න මහත් ඒකේ නූල. ඒ කියන්නේ මේ නූල T20 විතර මහතයි. T10 විතර මහතයි. T20 අතර වගේ. මේකත් ඒ තරම් විතර මහත 1 mm විතර මහත නූල් මේ දෙකම. ඒකෙන් කරපු එක තමයි මේ. මේකෙන් කරපු එක තමයි මේ. මම දැන් මේ දෙක නැතුව මම ඊට වඩා ටිකක් මහත DK යාන්හිකින් ඔයගලන්ට පෙන්නන්න යන්නේ. මම මේ පැටර්න් එකට ඕන කරනවානේ අපිට 4 multiples plus 1 stitch. නිසා මම මෙතනට ගත්තා stitches 13ක්. ඒ කියන්නේ 4 times 3 12 plus 1. ඒ කියන්නේ 13ක් ගත්තා. දැන් මේ 13ක් අරගෙන දැන් මෙතන මම 13 වෙනි එකත් ඉඟිලි තියාගෙන මට තව චේන් 3ක් ගන්න ඕනේ. 1යි 2යි 3යි චේන් 3ක් අරගෙන මම ආයේ මේක පටලවලා මේ yarn over කරලා මේ තව කියන්නේ 5ක් එන්න ඕනේ. ඒ කියන්නේ තව එකක් 1යි 2යි 3යි 4යි 5 වෙනි එකට ඇවිල්ලා මම දානවා ඩබල් ක්‍රොෂේ එකක් මේ විදියට. මේ විදිහට ඩබල් ක්‍රොෂේ එකක් දාලා ආයි චේන් 3ක් ගන්නවා. 1යි 2යි 3යි මේ සෙටප් රෝ එක පළවෙනි එක. මේක ඇත්තටම රෝස් දෙකයි යන්නේ. මේක සෙටප් රෝ එක. මෙතෙන් දැන් අරගත්ත අපි චේන් එකයි තියෙන්නේ. මම yarn over කරලා ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ ස්ටිචස් දෙකක් තියෙනවා මෙතන. ඒ ස්ටිචස් දෙක අස්සෙන් ගිහිල්ලා ඩබල් ක්‍රොෂේ එක ඉවර කරන්නේ නැහැ. මෙහෙම ඉවර කරනොත් තව එකක් මෙහෙම වෙනවනේ. ඉවර කරන්නේ නැහැ. භාගෙට තියෙනවා. ආයිත් yarn over කරලා එතනින්ම තව එකක් ගන්නවා. ඊට පස්සේ ඒකත් ඉවර කරන්නේ මේ වගේ භාගෙට ගන්නවා. දැන් මෙතන තියෙනවා ස්ටිචස් 3ක්. ඊට පස්සේ අපි දැන් මේ චේන් එකනේ කරන්නේ. අපි මෙන්න මේ දෙවෙනි එක අතහැරලා ඊළඟ එකට යනවා. එක චේන් එකක් අතහැරලා ඊළඟ එකට යනවා. පේනවනේ? ඊළඟ එකට ගිහිල්ලා ඩබල් ක්‍රොෂේ එකක් දානවා. හැබැයි ඒක ඉවර කරන්නේත් නැහැ. ආයි yarn over කරනවා. ඊළඟ එකට එනවා. ඊළඟ චේන් එකට ඒකත් ඉවර කරන්නේ නැහැ. මෙතනින් ඒ වගේ ස්ටිචස් 3ක් ගන්නවා. මේකට එනවා. ඒක ඉවර කරන්නේත් නැහැ. මෙහෙම ගන්නවා. දැන් මට ඔක්කොම ස්ටිචස් තියෙනවා. 1යි 2යි 3යි 4යි 5යි 6ක්. 6ක් තියෙනවා. මේ 6ම අල්ලලා දැන් මම මෙහෙම කරලා මේක දානවා. මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ මම එතන ආයි චේන් 3ක් ගන්නවා. 1යි 2යි 3යි. ඉතින් චේන් 3ක් අරගෙන ආයි yarn over කරලා මේ වань පේනවනේ දැන් මෙතන හම්බුණා අපිට මේ විවරයක් මෙන්න මෙතන මැද එන්නේ එකට ගිහිල්ලා දානවා ඩබල් ක්‍රොෂේ එක. හැබැයි ඒක ඉවර කරන්නේ නැහැ ඉස්සලා වගේමයි. yarn over කරනවා ආයි එතනින්ම ගිහිල්ලා ඩබල් ක්‍රොෂේ එකක් ගත්තට අපි ඒක ඉවර කරන්නේ ආයි අපිට ස්ටිචස් 3ක් එනවා. ආයි yarn over කරලා අපි දැන් මේ එකක් අතහැරලා ඊළඟ එකට ගිහිල්ලා ඒකටත් ඉවර කරන්නේ ආයි yarn over කරනවා. ඒ කියන්නේ ඩබල් ක්‍රොෂේ එකක් භාගයට කරනවා. දෙවෙනි එක ආයි තුන්වෙනි එක. දැන් ආයි අපිට තියෙනවා ස්ටිචස් 1යි 2යි 3යි 4යි 5යි 6ක්. මේ 6ම අල්ලලා මෙම් කරලා එකට දානවා. ආයි අපිට මේ විදිහට හම්බ වුණා. දැන් මේ පෙත්ති දෙකක් මේ සෙට්ස් මේ දෙක තමයි හම්බ වෙලා තියෙන්නේ. ඊට පස්සේ ආයි මේ චේන් 3ක් ගන්නවා. 2යි 3යි ආයි ඉස්සලා වගේ මෙතෙන්ට යනවා. මම දැන් මේ චුට්ට පොඩ්ඩක් හයියෙන් කරනවා. මොකද සේම් තින් එකනේ. භාගෙට ගන්නවා ඉවර කරන්නේ ආයි මේක එකක් අරිනවා. මේ පැත්තට ඇවිල්ලා දැන් මේ අන්තිම දෙකනේ තියෙන්නේ. අන්තිමට තියෙනවා ස්ටිච් දෙකක් ඉතුරු වෙලා. මෙතන එකක් අතහැරිය අන්තිමේදී 3ක් එන්නේ ස්ටිචස් 2යි අන්තිම තැන. මේ විදිහට ස්ටිචස්. එතකොට අන්තිම එකේදී ස්ටිචස් 5යි එන්නේ. මේ විදිහට තමයි ඒක ගන්නෙ. ඊට පස්සේ එතනදිත් ආයි චේන් 3ක් 2යි 3යි ඊට පස්සේ හරවනවා. මේ ලාස්ට් එකනේ හරවලා ආයි yarn over කරලා අපි එතනදී ඩබල් ක්‍රොෂේ එකක් දානවා. මේක සම්පූර්ණයෙන් මෙහෙම
ඉවර කරනවා. ඊට පස්සේ ආයි චේන් එකක් ගන්නවා. අපි දැන් මේ මෙතන ඉස්සරලා තිබිච්ච මේ මැද තියෙන්නේ මෙතන මේ මැදට ගිහිල්ලා අපි දානවා ආයිසරයක් ඩබල් කුෂිය 3ක් මෙතනදී ඉවර කරනවා. ඩබල් කුෂිය 3ක් මෙහෙම 2යි 3යි ඉවර කරනවා. ඊට පස්සේ ආයි චේන් එකක් ගන්නවා. ආයි මේ මැදට යනවා. පේනවා ඇතිනේ මෙතන මැද පෙති දෙක ආපු තැන මැද එතනට යනවා. එහම ඩබල් කුෂිය 3ක් දානවා. 1යි 2යි 3යි ඩබල් කුෂිය 3ක් දානවා. ඊට පස්සේ ආයි චේන් එකක් දානවා. අන්තිම තැනට ගිහිල්ලා ඔය මෙතන තියෙන අන්තිම එක මෙතන පේනවා ඇති මෙතන අන්තිම හිර මේ මෙතන පේනවනේ. එන්නේ එකට ගිහිල්ලා අපි දැන් අන්තිම තැන දාන ඩබල් කුෂිය 2යි 1යි 2යි මම ඔයගොල්ලන්ට ඩයග්‍රෑම් එක උඩක් දාලා ඇති මේ සෙටප් ප්‍රෝ එක මේ කරා දැන්. ඊට පස්සේ අපි ආයි චේන් 3ක් දාලා 1යි 2යි 3යි දැන් මම මෙතන ඉඳන් පටන් ගන්න. දැන් අපි රෝ 1 එක මේ දෙක තමයි සෙටප් රෝ එක ඉස්සෙල්ලා මේ කරපු එක. දැන් අපි රෝ 1 එක පටන් ගන්න. රෝ 1 එකේදී පළවෙනි එකට ගිහිල්ලා දැන් මේ ඉස්සෙල්ලා කළා වගේම ආයිතරයක් මේ දෙවෙනි එකට මේකේ දෙවෙනි එකට ඇවිල්ලා දානවා ඩබල් කුෂි එකක්. මේ විදිහට. ඊට පස්සේ ආයි චේන් 3ක් ගන්නවා 2යි 3යි යාන් ඕවර් කරනවා මේ දෙක මැද්දෙන් ගිහිල්ලා දානවා half double crochet එක භාගිට. ඊට පස්සේ ආයි යනවා half double crochet එක භාගිට දානවා ඒකේ. එතකොට අපිට stitches 3ක් හම්බ වෙනවා එතන. ආයි යාන් ඕවර් කරලා දැන් වලට ආයි මතක ඇති දැන් මෙතන එක චේන් එකයි ආයි මෙතන double crochet 3ක් තියෙනවා පේනවා. මේක උඩට යනවා ඩබල් කුෂිය එකක් දානවා ඒක ඉවර කරන්නේ. ඊළඟ එකට යනවා ඩබල් කුෂිය එකක් දානවා ඒක ඉවර කරන්නේ. ඒව ඔක්කොම පිටු ගෙද කරන්නේ ඒ ඩබල් කුෂියස් තුනම. දැන් අපිට ආයෙ වෙලා තියෙනවා 6ක්. P6ම එකට කරනවා මේ විදිහට. ඊට පස්සේ ආයි චේන් 3ක් 2යි 3යි. දැන් අපි මේ පළවෙනි රෝ එකනේ ආයි යාන් ඕවර් කරනවා. මෙන්න මේක මේ මැද්දෙන් යනවා. sorry මේක මැද්දෙන් යනවා ඩබල් කුෂි එක භාගයට කරනවා තව එකක් යනවා ඩබල් කුෂි එක භාගයට කරනවා අපිට දැන් ස්ටිචස් 3ක් තියෙනවා ආයි යාන් ඕවර් කරනවා ආයි අපිට හම්බ වෙන්නේ මෙතන ස්ටිචස් 3 මෙතන එකක් තියෙන චේන් එක නෙමෙයි අපි යන්නේ මෙන්න මෙතන ඩබල් කුෂි උඩ තියෙන එකට ගිහින් ඩබල් කුෂි එකක් භාගයට දානවා ආයි යනවා ඒක ඉවර කරන්න නැතුව ආයි යනවා ඊළඟ එකට මේ විදිහට මේ ටික කොමල් ආයි ඩබල් ක්‍රොෂේ එකක් දානවා. ඊට පස්සේ ආයි චේන් 3ක් 2යි 3යි ආයි මෙතෙන්ටම වෙලා මේක හරි ලේසි ඇත්තටම මේ කරගෙන යනකොට ඔයගලන්ට කරන ගත්තාම හරි ලේසි. ආයි ඩබල් ක්‍රොෂේ 3ක් ආවා. දැන් මෙතෙන්දී අන්තිම එකේදී අපි දැන් ඩබල් ක්‍රොෂේ 2යිනේ. එතෙන්ට ඇවිල්ලා එකයි එතෙන්දී හම්බ වෙන අපිට 5යි අන්තිම එකේදී. එකයි ටික ඔක්කොම එකට දානවා. ඊට පස්සේ ආයි චේන් එකක් දානවා මේ චේන් 3ක් දානවා 1යි 3යි ආයි මේ පැත්තට හරවලා එතනින්ම දානවා ඩබල් ක්‍රොෂේ එකක්. sorry එතනින්ම දානවා ඩබල් ක්‍රොෂේ එකක්. ඒකෙදී ඉවර කරනවා. මේක තමයි දෙවනි රෝ එක. දෙවනි රෝ එකේදී මේ දැන් ඩබල් ක්‍රොෂේ දෙකක් දැම්ම ආයි චේන් එකක් දැම්ම. දැන් ආයි මේ මැද්දට ගියා. මෙතන මැද්දට ගිහින් ආයි ඩබල් ක්‍රොෂේ 3ක් දානවා. ඒව වෙන වෙනම දානවා. සම්පූර්ණ ඉවර කරනවා. ඒක 2යි 3යි 3යි ආයි චේන් එකක් ගන්නවා. ඊළඟ එකේ මේ මිඩල් එකට යනවා. ආයි ඩබල් ක්‍රොෂේ 3ක් 2යි 3යි
චේන් එකක් අන්තිමකට ආවහම ඩබල් ක්‍රොෂියව දාන්නේ 2යි 1යි 2යි මේ විදිහට. දැන් ඊට පස්සේ මේක බන් කරාම මේ විදිහට තමයි පේන්නේ. මේ ඊට පස්සේ ආයි රෝ එකම රෝ 1 එක ආයි මේ පැත්තට යන රෝ 2 එක ආයි මේ පැත්තට යන මේ විදිහට කරගෙන මම උඩ දාලා තියෙනවා පැටර්න් එකත් බලාගෙන කරන්න. මේක හරි ලස්සනයි ඇත්තටම. මේ ඇඳුම් වලට එහෙමත් හරි ලස්සනයි. මේ වගේ ඔයගලන්ට T20 හරි T10 නූලකින් කරගන්න පුළුවන් නම් මේ විදිහට ලස්සනට එනවා. මම ලොකු නූලෙන් පැහැදිලිව පෙන්නන්න ඕනේ හින්දා. මේ විදිහට කරාමත් ලස්සනයි. මේ හීනි වූල් එකනොත් හොඳට එනවා. එහෙනම් අපි ඊළඟ දවසෙත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි බයි.